ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබ්බා Adobestock එකෙන් payout එකක් ගන්න කොහොමද කියලා. මේ වීඩියෝ එක එහෙම අහපුවා ඔයාලට. මේ තියෙන්නේ මම AI generated arts upload කරන්නම කියලා Adobestock එකේ මීට මාස දෙකකට කලින් හදපු contributor account එක. මේ වෙනකොට ඒකේ AI generated arts 478ක් විතර තියෙනවා. ඒ වගේම මම Midjourney subscribed version එකෙන් generate කරපු AI arts 200කුත් ඉතිරි ඒවා DALL-E 2 playground AI වගේ commercial purposes වලට allow කරලා තියෙන sites වලින් generate කරපු AI art සහ ඒ වගේම හදපු PNG වගේකුත් ඇතුළත්. ඉතින් මේ වගේ passive income එක තියෙන වටිනාකම තමයි එකම ෆොටෝ එක වරින් වර විකිණි මුදල් එකතු වෙන එක. ඉතින් මේ වෙද්දි මගේ ෆොටෝස් එහෙම නැත්නම් AI illustrations 67ක් විකිණිලා $53.744ක් එකතු වෙලා තියෙනවා. Adobestock එකේ first payout එක ගන්න සම්පූර්ණ කරන්න ඕනේ කරුණු දෙකක් තියෙනවා. එකක් අවම ඔයාට $25ක්වත් එකතු වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාගේ පළවෙනි සේල් එක වෙලා දවස් 45ක්වත් අවම ගත වෙලා තියෙන්න ඕනේ. අනික් ස්ටොක් ෆොටෝග්‍රැෆි ප්ලැට්ෆෝම් වල වගේ ෆස්ට් payout එකට කලින් මේකේ payout details add කරන්න නැහැ. ඒ වගේම මේකේ payout එක manually තමයි කරන්න ඕනේ. automated payout එකක් වෙන්නේ නැහැ. කලින් කියපු සාධක දෙකම සම්පූර්ණ කරලා තියෙන නිසා මම මගේ contributor account එකට log වෙලා මේ දකුණු අත පැත්තේ තියෙන payout කියන එකට යනවා. ඒ වගේම මම US resident කෙනෙක් නොවන හින්දා මේ දෙවෙනි option එක ටික් කරනවා. ඊට පස්සේ payout method එක විදිහට මම payoneer කියන එක select කරනවා. ඔයාලට PayPal, Skrill වලටත් payout එක ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ proceed to payoneer කියලා option එකක් එනවා. මම ඒකත් click කරනවා. ඔයාලට අවශ්‍ය නම් මේ payout එක ඔයාගේ payoneer card එකට ගන්න පුළුවන්. එහෙම නැත්නම් bank එකට ගන්න පුළුවන්. මම මේකෙන් bank කියන එක select කරනවා. ඊට පස්සේ පළවෙනි වතාවට payout එක ගන්න නිසා payoneer account එකට අපිව මෙයාලා direct කරනවා. ඒකට log වෙලා Adobestock එකට payoneer account එක connect කරන්න කියලා request කරන්න ඕනේ. ඊට පස්සේ ටික වෙලාවකින් ඔයාලට email එකක් එනවා මේක connect වුණා කියලා confirm කරලා. එතකොට අපි නැවත Adobestock එකට ගිහිල්ලා මේ දකුණු පැත්තේ තියෙන payout කියන එක නැවත select කරනවා. එතකොට මේ වගේ box එකක් එනවා. ඒ ටික read කරලා confirm කරන්න ඕනේ. එතකොට ඔයාගේ payout request එක submit වුණා කියලා message එකක් එනවා. ඊට පස්සේ දවස් 7-10ක් වගේ ඇතුළත මේ මුදල ඔයාගේ account එකට වැටෙනවා. ඉතින් මේ විදිහට ෆොටෝ සෙල් කරන්නේ කොහොමද? එහෙම නැත්නම් AI art සෙල් කරන්නේ කොහොමද? W8 BEN tax form එකක් හරියට fill කරගන්නේ කොහොමද? වගේ දේවල් ගැන කරපු stock photography සම්බන්ධ වීඩියෝ සීරීස් එකක්ම මේ වෙනකොටත් මගේ macrobuddy YouTube channel එකේ තියෙනවා. stock photography ගැන නොමිලේ ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ YouTube channel එක subscribe කරලා bell icon එකත් click කරගෙන යන්න.